हेलो हेमोटम साधरें पिलीगानवा डब्ल्यू एम स्टूडियो यूट्यूब चैनल के मेरा टिकदास खाली डॉक्टर स्ट्रेंज इन द मल्टीवर्स ऑफ मैडनेस मूवी के ऑफिशियल ट्रेलर का रिलीज होना मम एतेक मेतेक बलपु सुपीरिम पिस्सुव दिन ट्रेलर तमये ए वगेम एक बलपु गोडक दिन प्रश्न दास गाना की तेन नैति ए तरम सुपीरि ट्रेलर का ब्रेक डाउन करला ओयाड तीन प्रश्न विसंद गाना सपोर्ट का देन्न मटा थितुना ओन्न इतिन ए विदियट अद मम अरगेन आवे डॉक्टर स्ट्रेंज इन द मल्टीवर्स ऑफ मैडनेस ऑफिशियल ट्रेलर ब्रेक डाउन वीडियो एक ट्रेलर गेन ओया जनगेन हिटियवन गोडक देवल एतुलुव ट्रेलर के फ्रेम गेन फ्रेम गट उने मोनवद केला अद अपि कथा करमु ए वगेम ट्रेलर कट समगामीय रिलीज उनु टीवी स्पॉट टीजर गेन वगेम पोस्ट एक गेनत अपि मे वीडियो गेन कथा करनो एहेमनम वेडी कथा ओनिम ने अपि अमु वीडियो एकट हरी अभी वेडे पटांगमु ट्रेलक पटांगाने इष्ट्रेन दाकेन हीने की या की ना हेम रेकम याट पेन्नी मे हीने की एला ए हीने मुकद्दे की एला अपिट बलागन्न पुलुवान मुलिन्म डिस्ट्रॉय वेमें तीन सेंटम सेंटोरम मेकाक बलागन्न लेबेनुवा मेक अभी नोवे होम मेके दी देखपु न्यूयॉर्क सेंटम मेक वगे ना निमे की एला मटसु ए वगेम मे सेंटम मेक तीन पोलवे मिनियोलु हेमत दाकेन लेबेनुवा उड़ा दूरट मेक एविल डॉक्टर इष्ट्रेन के नेगी सेंटम मेकाक वेन्न पुलुवान वीडियो की इसराट याद दी मैं गेना ता विस्तर किया इलांट तीनो सेंट्रम मेकी एतुलुपेत्त मीट मासे कहमारक वितर कलिंग आप डॉक्टर स्ट्रेन टू टीसे के डॉक्टर स्ट्रेन नगी नेत मेन्ने में सेंट्रम मेके पड़ी पिलतामाई मांग एहेम कियान्ने एके तिबुनु पिलिम देक वगेम एतुलट गलागेनापु वतुरत अपिट मेकेदि बलागन्न लबिने हिंदा एकट पस्से कमाटाज वलट अटैक एकक वेन सीन एकक तियेन्ने एकटत पस्से अपिट बलागन्न पुलुवन अमेरिका के उसु එයාට පුළුවන් ඩයිමෙන්ෂන් හරහා යන්න පුළුවන් විදිහේ පෝටල්ස් නිර්මාණය කරන්න. මේ පෝටල් තරුවක හැඩයට තමයි හැදෙන්නේ. මෙතනත් අපිට ස්ටාර් පෝටල් එකක් බලා ගන්න ලැබෙනවා. ඒත් ඇමරිකා කේඔස් මොනවා හරි අඬු වගේ දෙයකින් බැඳලා තමයි තියෙන්නේ. ඊළඟ සීන් එකේ මොකෙක් හරි මොන්ස්ටර් කෙනෙක් වගේ දෙයක් පේන්න තියෙනවා. ඒ කවුද කියලා නම් හරියටම කියන්න බෑ. ඒකටත් පස්සේ අපිට පේන්නේ කවුරු හරි අර ස්ටාර් පෝටල් එකකින් වැටෙනවා වගේ. මේ පාර අපිට එයාගේ මෝනයි කොස්ට්යුම් එකයි පැහැදිලිව බලා ගන්න ලැබෙනවා. मे इन डिफेंड स्ट्रेन की डॉक्टर स्ट्रेन की तवत् वेरियंट के कलिंग टीवी स्पोर्ट टीसे अपिट डिफेंड स्ट्रेन की हरीम लुक हरियटम दिन लुना ए वगेम टीवी स्पोर्ट अणु अर मोन्स्टर वगे के अमेरिका के बेरगण मे डिफेंड स्ट्रेन तमाइ ओक तमाइ हीने मे हीने देखला डॉक्टर स्ट्रेन एक पारटम भयवल एहरीन अपिट बलागण बुलवा अभी मे इन अभी दाने स्ट्रेन महत्यादी मुखद मे आगे अत्वल असनीप्यक्तियों वगे पेन्नी अभी अभी दाने स्ट्रेन की अत्ना हद तत्कने मेतीयेन्नी स्ट्रेन की द नाइट मे आ बिगिन्स की तव दे अतियनो स्ट्रेन मेथन दखीने हीने अग्नि स्ट्रेन इन विलन के नाइट मे आला ए आ मिनी हीन पालने कई के मे नाइट मे मे मूवी के विलन के विनवकी काल की तीब रूमे का समहार विट मेतन स्ट्रेन मे विधि हीन पेन्न नईट मे आकन विलन मे विन पुलवा ए वगेम नईट मे आकल सेकान पुलवन के ट्रेल के अंतिम अभी बलागन लभिन एगन एवल अभी कथा करमु तवट किसराट अद्दी मावल स्टूडियो लोगो तकिन लभिन मे पार एक विनस्वेला दंपाट लोगम बलागन लभिनी ए वगेम लोगो एथुले टेंटगल सेम दकिन पुलवा ए गागन टोस् की टेंटगल विनती ओन थिंग ईलंगट डॉक्टर स्ट्रेंज केओस मैजिक पावचिकरण बलागन लभिनो ए वगेम इतने अटे डार्क होल्ड की मैजिकल बुक पेन तीयन गोड़ा दूरट स्ट्रेंज मे डार्क होल्ड के यूज करला केओस मैजिक पुरुद्वेनो वगे तमाई पेन्नी मे विधि अट स्ट्रेंज केओस मैजिक पुरुद्वेन्नी वोंडत एक फाइट करन्न वेन्न पुलुवन ओय अतरे बैकग्राउंड एकेन स्ट्रेंज कियनो मम करे मट करन्न तिबुनु एकम दे कियला आई डिड व्हाट आई हैड टू डू our world you cannot control everything strange e velavedi won kiyena oyata hemadeema palane karanna ba kiyala metene de me dena katha karanne strange karapu mokak hari loku mistake ekak gana kiyala thamai mata langi denne samahara vita e no way home ekedi karapu gon wade gana winnat puluwa eth ekkama strange destroy wen universe ekak diha bala gane inno meka nan what if episode 4 waladi strange hitapu universe ekak sampurnayenma destroy wunu ekata hema athima samanai ඒකට අනුව මේ වෙලාවේදී ස්ට්‍රේන්ජ් විතරයි ඉතුරු වෙලා ඉන්නේ ඇත්තේ මේ අසෙත් වොන්ගේ කටහඬ ඇහෙනවා ඒ වෙලාවේදී එයා කියන්නේ ස්ට්‍රේන්ජ් ඔයා යුනිවර්ස් අතර ඩෝ එකක් ඕපන් කරා ඒ යුනිවර්ස් වලින් කවුරු වෙයිද කියලා අපි දන්නේ නැහැ කියලා ඔන්න ඔය වෙලාවේදී තමයි වෙන යුනිවර්ස් වල කට්ටිය අර්ත් එකට එනවා ඇත්තේ ටිස්ටින්ගේ වෙඩින් එක කලින් ටීසෙකින් අපි දැක්කනේ දැන් තියෙන සීන් එකට අනුව නම් මේ වෙඩින් එක වෙලාවේ මොකක් හරි අවුලක් සිටි එකේ වෙනවා
ක්‍රිස්ටින් එහෙම බය වෙලා එළියට එනවා අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ කෙනා වෙන්න ඇති ක්‍රිස්ටින්ව මැරි කරන්න ඉන්නේ. ඊළඟට ටවුන් එකේ කට්ටිය බය වෙලා දුවනවා බලා ගන්න පුළුවන්. මේ දුවන අය අතර ඇමරිකා කේවසොත් ඉන්නවා. මෙයයි දුවන්නේ ගාගන්ටෝස්ට බය වෙලා කියලා හිතුවා ඇති. ආයි පාරක් වොන්න මැජික් යූස් කරන සීන් එකක් බලා ගන්න පුළුවන්. මෙතනදි මෙයා ඩාර්ක් මැජික් යූස් කරනවා වෙන්න ඇති. මොකද ඇඟිලි කළු පාට වෙලා තියෙන හින්දා. වොන්න විසින් සීරියස් එකේ ඇගතා ඩාර්ක් මැජික් යූස් කරද්දි එයාගේ ඇඟිලි කළු වුණා. ඊළඟට ස්ට්‍රේන්ජ් යනවා වොන්නව හම්බ වෙන්න. ස්ට්‍රේන්ජ් වොන්නගෙන් අහනවා ඔයා මල්ටිවර්ස් එක ගැන දන්නේ මොනවද කියලා. එතකොට වොන්න උත්තර දෙන්නේ විසෙන්ට ඒ ගැන තියරියක් තිබ්බා. ඒක භයානකයි කියලා. මේ වෙලාවේදී මේ දෙනා ඉන්නේ වයිට් බ්ලොසම්ස් කියන මල්ගස් වලින් පිරුණු පැත්තක. හැබැයි මේක වොන්න මවපු ඉලෝෂන් එකක් කියලා කියන්න සාක්ෂි තියෙනවා. ඒ ගැන තව ටිකකින් කතා කරමු. ඔන්න ඉතින් කමාටාජ් වලට මොකක් හරි ඇටැක් එකක් එන සීන් එක තමයි ඊළඟට. කමාටාජ් වල තමයි ස්ට්‍රේන්ජ් මැජික් පුරුදු වුණේ. කොහොම හරි මේ ඇටැක් එක කරන්නේ වොන්න කියලා හිතන්න පුළුවන්. මොකද කලින් ආපු ටීවී ස්පොට් ටීසෙකින් අපිට බලාගන්න ලැබුණ ආසියෙන් කමාටාජ් වලට පහර දෙන කෙනෙක්ව. ඒ වොන්න වෙන්නත් පුළුවන්. සමහර විට එවිල් ස්ට්‍රේන්ජ් වේරියන්ට් කෙනෙක් වෙන්නත් බැරි නෑ. ඒ වගේම මෙතනදී අන්දිකක් තියෙන හරකෙක් වගේ කැරක්ටර් එකක් ඉන්නවා. මේ තමයි රින්ට්‍රා කියන මැජිකල් ජීවියා. මෙයත් මැජිකල් පවර්ස් තියෙන වැඩ්ඩෙක්. ඊළඟට කලින් ටීසෙකෙත් තිබුණු මේ සීන් එක තියෙන්නේ. මේ ගොඩක් දුරට ඇමරිකා කේඔස් ජීවත් වුණු විනාශ වුණු එයාගේ යුනිවර්ස් එක කියලා හිතෙනවා. එහෙම නැත්තම් මේ මල්ටිවර්ස් එක කනෙක්ට් වෙන තැනක් වෙන්නත් පුළුවන්. ඒ වගේම මෙතන ස්ටේන්ගේ පිටිපස්සෙන් ඉන්නේ ඇමරිකා කේඔස් සහ වෙන යුනිවර්ස් එකක ටිස්ටින් පාම කෙනෙක් කියන කාරණාව තහවුරු වෙනවා. ටීවී ස්පොට් ටීස් එකේදී මේ විදිහම කොස්ටියුම් එකකට උඩින් ලැබ් කේප් එකක් දාගත්තු ටිස්ටින් පාම කෙනෙක් හිටපු හින්දා තමයි මම එහෙම කියන්නේ. ඊළඟට බැරන් මෝඩව දකින්න ලැබුණා. මේ ඉන්නේ වෙන යුනිවර්ස් එකක මෝඩෝ කෙනෙක්. ඒ වගේම එයාගේ යුනිවර්ස් එකේ සෝසර සුප්‍රීම් වෙන්නේ මෝඩෝ වෙන්න පුළුවන්. මම එහෙම කියන්නේ එයාගේ කොස්ටියුම් එකේ වැදගත් වෙනුමක් තියෙන හින්දා. ඩිස්ට්‍රොයි වෙන යුනිවර්ස් එකේ සීන් එකක් ඊළඟට ආයේ තිබුණා. මේ ගොඩක් දුරට ස්ට්‍රේන්ට හීනෙන් පෙනුණු යුනිවර්ස් එක කියලා මට හිතෙනවා. මොකද ඒ කලර්ස් එහෙම ගොඩක්ම එක සමාන නිසා. ඔන්න ඉතින් මේ ට්‍රේලරේ පිස්සු හැදෙන තැනකට තමයි දැන් අපි ඇවිත් ඉන්නේ. මුලින්ම අපිට බලාගන්න පුළුවන් ස්ට්‍රේන්ජ්ගේ අතට මාංචු දානවා. එතනදිම පේනවා ඒක මාරම උසස් තාක්ෂණයක් තියෙන මාංචුවක් කියලා. දැන් ඔයාලට කෙනෙක්ව මතක් වෙන්න ඕනේ තාක්ෂණය ගැන කියද්දි. ඔව් ඒ අයන් මෑන් හරි මිස්ටර් ෆැන්ටාස්ටික් හරි තමයි. මේ දෙන්නම ඩොක්ටර් ස්ට්‍රේන්ජ් 2 මූවී එකේ ඉන්නවා කියලා හිතන්න පුළුවන් සාක්ෂි ගොඩක් දැන් එකතු වෙලා තියෙන්නේ. අයන් මෑන්ගේ පවර්ෆුල් වර්ෂන් එකක් වෙන සුපරිය අයන් මෑන් විදිහට ටොම් ක්‍රූස් කියන ඇක්ටර් මේ මූවී එකේදී එකතු වෙනවා කියලා රූම එකකට වඩා එහා ගියපු විශ්වාසයක් මේ වෙනකොට තියෙනවා. අපි අදාළ තැනදී ඒ ගැන වැඩිදුරටත් කතා කරමු. ඊළඟට අපිට බලාගන්න ලැබෙන්නේ මේ විදිහට මාංචි දාපු ස්ට්‍රේන්ජ් කොහේ හරි සුපිරි තැනකට අරගෙන යන සීන් එකක්. මේ විදිහට ස්ට්‍රේන්ජ් එක්කගෙන යන්නේ රුබෝලා. ඒ වෙන කවුරුත් නෙමෙයි අල්ට්‍රෝන්ගේ සහචරයෝ ටික. අල්ට්‍රෝන් බොට්ස් කියන්නේ මෙයාට තමයි. මේව පාලනය කරන්නේ සුපරිය අයන් මෑන් වෙන්න පුළුවන්. මේක ගොඩක් දුරට කාගේ හරි හෙඩ් ක්වෝටර්ස් එකක් වෙන්න ඕනේ. මේක ඉලුමිනාටි කියන ටීම් එකේ හෙඩ් ක්වෝටර්ස් එක කියලා හිතන්න පුළුවන්. දැන් ඔයාලට ඇහුණු ඒ ඉලුමිනාටි කියන ටීම් එක මොකක්ද කියලා ගොඩක් අය දන්නේ නැතුව ඇති. මම කියන්න ඒ මොකක්ද කියලා. ඉලුමිනාටි කියන්නේ මාර්වල් යුනිවර්ස් එකේ පෘථිවියේ ඉන්න සුපර් හීරෝ ටීම් වල නායකයෝ එකතු වෙලා හදාගත්තු ටීම් එකක්. මෙයාලා කරන්නේ ලෝකේ බේරගන්න අවශ්‍ය විදියට තමන්ගේ කණ්ඩායම් මෙහෙවන එක. ඉලුමිනාටි ටීම් එකේ මෙම්බර්ස්ලා 6 දෙනා කවුද කියලා දැන් අපි බලමු. පළවෙනිය අයන් මෑන්, ඇවෙන්ජර්ස් ටීම් එකේ නිර්මාතෘ. දෙවෙනිය ප්‍රොෆෙසර් එක්ස්, එක්ස්මෙන් ලගේ නායකයා. තුන්වෙනිය මිස්ටර් ෆැන්ටාස්ටික්, ෆැන්ටාස්ටික් 4 ටීම් එකේ ලොක්කා. හතරවෙනිය ඩොක්ටර් ස්ට්‍රේන්ජ්, සෝසර සුප්‍රීම් වගේම මිස්ටික් ආර්ට්ස් වල ප්‍රවීණතමයා. ඊළඟට බ්ලැක් බෝල්, ඉන්හියුමන්ස් ලගේ රජතුමා. හයවෙනි කෙනා තමයි නේමර් ද සබ්මරීනර් කියන්නේ. එයා තමයි ඇට්ලාන්ටිස් වල රජතුමා. මෙයයි තමයි ඔරිජිනල් ඉලුමිනාටි ටීම් එකේ සාමාජිකයෝ වෙන්නේ. මීට අමතරව වැකන්ඩියන් කින් විදිහට බ්ලැක් පන්තරුත් මේ ටීම් එකේ වැඩ කරලා තියෙනවා. මේ අය මූවී එකෙන් හඳුන්වා දෙයි කියලා බලාපොරොත්තුවක් ලොකුවටම. හැබැයි MCU එකට එද්දි මේ අයගෙන් සමහර කැරක්ටර්ස් වෙනස් වෙන්න ලොකු ඉඩක් තියෙනවා. ට්‍රේලර් එක සමගාමීව නිකුත් කරන පෝස්ට් එකේ ඉලුමිනාටි ලෝගෝ එක පැහැදිලිව බලා ගන්න පුළුවන්. දැන් 100%ක් තහවුරුයි ඉලුමිනාටි ටීම් එක මේ මූවී එකේදී MCU එකට ඉන්ට්‍රොඩියුස් කරනවා කියන එක. මෙතනදී අල්ට්‍රෝන් බොට්ස්ලා ස්ට්‍රේන්ජ්ව එක්කගෙන යනවා මොකක් හරි කවුන්සිල් එකක් වගේ එකකට. එතන ඉස්සරහින් පුටු 7ක් තියෙනවා. හැබැයි ඉලුමිනාටි ටීම් එකෙන් මෙම්බර්ස්ලා 6 දෙනා ඉන්නේ. දැන් තේරෙනවනේ MCU එකට ඉලුමිනාටි ටීම් එක හඳුන්වලා දෙන්න තමයි යන්නේ කියන එක. ඒ වගේම මේකෙදී බ්ලැක් පන්තරුත් සමහර විට බ්ලැක් පන්තරගේ වේරියන්ට් කෙනෙකුත් ඉන්න පුළුවන් මේ ඉලුමිනාටි ටීම් එකත් එක්ක. ඒ වගේම මෙතන තියෙන පුටුවල කීප දෙනෙක් වාඩි වෙලා ඉන්නා වගේ පේනවා. මේ අතරින් මේ ඉන්නේ ගොඩක් දුරට මිස්ටර් ෆැන්ටාස්ටික් වෙන්න පුළුවන්. මම එහෙම කියන්නේ මෙයාගේ කොස්ටියුම් එක සහ ඒ කොස්ටියුම් එකේ තියෙන ෆැන්ටාස්ටික් 4 ලෝගෝ එක නිසා. ඊළඟට මේ ඉන්නේ ඉන්හියුමන්ස් ලගේ කිං වෙන බ්ලැක් බෝල්ට් වෙන්න ඇති.
මෙයාගේ කොස්ටියුම් එකෙත් සමානකම් තියෙනවා බ්ලැක් බෝල්ගේ කොස්ටියුම් එකට. සමහර විට මේ ඉන්නේ සුපර්ියා අයන් මෑන් වෙන්නත් ඉඩ තියෙනවා. මේ ඉන්නේ කවුද කියලා නම් චුව නැහැ. මොකද කඩුව තියාගෙන ඉන්න මෙම්ම කෙනෙක් ඉලුමිනාටි වල නැති හින්දා. හැබැයි මේ ඉන්නේ මෝඩෝ වෙන්නත් පුළුවන්. එයාගේ යුනිවර්ස් එකේ එයාත් සෝසර සුප්‍රීම් නිසා සමහර විට එයා මේ ඉලුමිනාටි ටීම් එකේ ස්ට්‍රේන්ජ් වෙනුවට ඉන්නවා ඇත්තේ. ඒක මගේ තියරියක් විතරයි. ඉස්සරහට මම මේ ගැන තව ටිකක් කතා කරන්නම්. ඊළඟට අබිරාස් කටහඬකින් කියනවා අපි එයාට ඇත්ත කියන්න ඕනි කියලා. මේ කටහඬ වෙන කාගේවත් නෙමෙයි. Fox X-Men යුනිවර්ස් එකේ චාල්ස් සේවියර් හෙවත් ප්‍රොෆෙසර් X-ගේ කටහඬ තමයි මේ. එයාගේ තට්ටෙත් බලා ගන්න පුළුවන් මේ වෙලාවේදී. ඒ වගේම මේ ඉන්න ප්‍රොෆෙසර් X Fox X-Men යුනිවර්ස් එකට සම්බන්ධ කෙනෙක් නෙමෙයි කියලා කතාවක් යනවා. ඒකට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ ડોක්ටර් ස්ට්‍රේන්ජ් සහ ඇමරිකා කේවුස් එක එක ජාති යුනිවර්ස් ගොඩක් අතරින් පහළට වැටෙනවා. සමහර යුනිවර්ස් වල ඩයිනසෝර්ලවත් බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඩයිනසෝර් ලයින් යුනිවර්ස් එක කොමික්ස් වලදි තියෙනවා. මේකේ නම තමයි සැවේජ් ලෑන්ඩ් කියන්නේ. මේ සැවේජ් ලෑන්ඩ් එක X-Men ලට සම්බන්ධ තැන. සමහර විට තවත් X-Men ලා මූවී එකේදී අපිට බලා ගන්න ලැබේ. මේ අතරේ කාටුන් යුනිවර්ස් එකකුත් ලාවට තියෙනවා. ඒත් මේ කාටුන් එක what if animation style එකෙන් තියෙන එකක් නෙමෙයි. ඒ කියන්නේ ඒක what if සම්බන්ධ දෙයක් නන් නෙමෙයි. ඊළඟ අවුරුද්දේ නේ X-Men 95 කියන animation series එකට මේකත් එක්ක මොකක් හරි සම්බන්ධයක් තියෙනවද කියලාත් මට හිතෙනවා. මම නම් දන්නේ නැහැ මේ කාටුන් එක ඇත්තටම මොකද්ද කියලා. ඔයාලා දන්නවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න. ඒ විදිහට පහලට වැටෙද්දී ස්ට්‍රේන්ජ්ගේ සහ ඇමරිකා කේව්ස්ගේ මූණු කෑලි වලට කැපෙනා වගේ සීන් එකකුත් තියෙනවා. මේක mirror dimension සම්බන්ධ අමුතු දෙයක් කියලා නම් කියන්න ඕනේ. ඊළඟට කලින් ටීස් එකෙන් අපිව පිස්සු වට්ටපු ස්ට්‍රේන්ජ්ගේ තවත් එක වේරියන්ට් කෙනෙක් එනවා. දැන් එකක් කන්ෆර්ම්. ඒ තමයි මේ ඉන්නේ සුප්‍රීම් ස්ට්‍රේන්ජ් නෙමෙයි කියන එක. ඔෆිෂල් ට්‍රේල් එක ඉංග්‍රීසි සබ්ටයිටල් එක බලනකොට එතන වැටින්නේ මේ ඉන්නේ සිනිස්ටර් ස්ට්‍රේන්ජ් කියලා කෙනෙක් කියන එක. මේ ඉන්නේ සුප්‍රීම් ස්ට්‍රේන්ජ් නෙමෙයි කියන එක ඔයාලා අනිවාර්යෙන් දැනගන්න ඕනේ. මේ ඉන්නේ සිනිස්ටර් ස්ට්‍රේන්ජ් කියලා වෙනම කෙනෙක්. හරි, ඉස්සරහට යමු. ඔන්න තවත් සුපිරි සීන් එකක්. ඇත්තටම මේ ඉන්නේ කවුද? ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක්. ගොඩක් දුරට මේ ඉන්නේ සුපර්ියා අයන් මෑන් වෙන්න ඕනේ. සුපර්ියා අයන් මෑන් කියන්නේ අයන් මෑන්ගේ බලවත්ම වර්ෂන් එකක්. මෙයා වෙන යුනිවර්ස් එකකින් ආවා කියලා හිතන්න පුළුවන්. ඒ වගේම ඉලුමිනාටි කියන ටීම් එකෙත් මෙතුමව බලාගන්න ලැබෙයි ගොඩක් දුරට. දැනට තියෙන විස්තරවල හැටියට නම් ටොම් ක්‍රූස් තමයි සුපර්ියා අයන් මෑන් විදියට ඇක් කරන්නේ. මේ ඉන්නේ සුපර්ියා අයන් මෑන් කියන්න හේතුව තමයි මෙයාගේ පෙනුම. ටිකක් zoom කරාම මෙයාට රැවුලක් තියෙනවා වගේත් පේනවා. අනික තමයි මෙයාගේ පපුවේ ආක් රියැක්ට් එකක් වගේ දෙයක් තියෙනවා. ඒක එහෙම නම් මේ ඉන්නේ අයන් මෑන් තමයි. හැබැයි මෙන්න මෙතන ගත්තොත් මෙයාගේ කොස්ටියුම් එක හොඳට පේනවා. ඒක කළු පාටට හුරු නිල් පාට වගේ දෙන කොස්ටියුම් එකක්. සුපර්ියා අයන් මෑන්ගේ ආම එක සුදු පාට එකක්. ඒ හින්දා මේ සුපර්ියා නෙමෙයිද කියලා හිතෙනවා. ඒ වගේම මේ ලුක් එක ගත්තොත් ඔයාලට කෙනෙක්ව මතක් වෙන්න ඕනේ. සිරස ස්පයිඩර්මෑන් කාටුන් එකේ හිටපු නෝවා මතකයිනේ. මෙන්න මෙතනත් මෙයාගේ ලුක් එක නෝවාගේ ලුක් එකට ගොඩක් සමානයි. ඒ වගේම ඔළුවේ රත්තරන් පාටින් හෙල්මට් එකක් වගේ පේන්නේ නෝවාගේ හෙල්මට් එකද කියලා හිතන්න පුළුවන්. හැබැයි අනිත් මතේ තමයි මේ ඉන්නේ කැප්ටන් මාවල්ගේ වේරියන්ට් කෙනෙක් කියන එක. වොන්ඩර් විෂන් සීරීස් එකෙන් හඳුන්වලා දුන්නු මොනිකා රැම්බෝ තමයි මෙතනදී කැප්ටන් මාවල් විදියට ඉන්නවා කියලා හිතන්න පුළුවන් වෙන්නේ. මේ ඉන්නේ එයා කෙනෙක් පුළුවන් නේ මෙයාගේ පවර්ස් වල කලයක ටිකක් කැප්ටන් මාවල්ගේ පවර්ස් වලට සමාන වගේ නිසා. ඒ වගේම මෙයාගේ ඇඟ ගෑනු කෙනෙක්ගේ වගේ කියලා පේනවා. කොහොම වුණත් මේ ඉන්නේ සුපර්ියා අයන් මෑන් හරි නෝවා හරි කැප්ටන් මාවල් වේරියන් කෙනෙක් හරි කියලා නම් කියන්න පුළුවන්. මූවී එක ආවම බලමු ඇත්තටම කවුද මේ කියලා. කොහොම හරි මේ එන කෙනා වොන්ඩට ඇටැක් කරනවා. ඒ වගේම වොන්ඩත් කියෝස් මැජික් වලින් මෙයාට ඇටැක් කරනවා බලා ගන්න පුළුවන්. ඊළඟට කාමටාජ් වල පේන ෆයිට් එක බලා ගන්න පුළුවන්. මෙතන බිම්බලුවත් පේනවා මේ වොන්ඩා ඩාර්ක් මැජික් යූස් කරපු තැන තමයි ෆයිට් එක වෙන්නේ කියලා. මේ ෆයිට් එකට හේතුව වොන්ඩා කියලා හිතන්න ඒකත් හොඳ හේතුවක්. කලින් ටීස් එකේ වගේම මේකෙදිත් ගාගන්ටෝස් ව බලා ගන්න ලැබෙනවා. මං හිතන විදිහට MCU එකේදී ගාගන්ටෝස් සහ ෂෝමා ගෝරත් එකතු කරලා තමයි මේ ගාගන්ටෝස් හදලා තියෙන්නේ. මේ ඉන්නේ ගාගන්ටෝස් කියන කාරණාව නම් දැනටමත් කන්ෆර්ම් වුණු දෙයක්. ගාගන්ටෝස් බස් එකකින් දමල ගැහුවම ස්ට්‍රේන්ජ් ඒක දෙකට කපලා විසි කරනවා. මේ දේවල් අතරින් මොන්නගේ කටහඬ බෑග්ග්‍රවුන්ඩ් එකෙන් ඇහෙනවා. එයා කියනවා ඔයා නීති කැඩුවා ඒත් වීරයා වුණා. මම නීති කැඩුවා මම හතුරෙක් වුණා කියලා. මේක එයා කියන්නේ ડોක්ටර් ස්ට්‍රේන්ජ්ට. ඊළඟට වොන්ඩට එයාගේ තව වර්ෂන් එකක් හම්බ වෙලා තියෙනවා බලා ගන්න ලැබෙනවා. මේ එයාලා දෙන්න ඉන්නේ වෙස්ට් වීව් වල තිබුණු වොන්ඩ මවාගත්තු ගෙදර. ඒකෙන් අදහස් වෙන්නේ වොන්ඩ ආපහු සැරයක් වෙස්ට් වීව් වල හරි කොහේ හරි එයාගේ ගෙදර ආයේ හදාගෙන කියලා. මෙතන ඉන්න අනිත් වොන්ඩ ස්කාලට් විච් විදියට තමයි ඉන්නේ. ඊටත් පස්සේ ස්ට්‍රේන්ජ් ස්කාලට් විච් විදියට ඉන්න වොන්ඩත් එක්ක කතා කරනවා. මෙතනදී ස්ට්‍රේන්ජ් ඇඳන් ඉන්නේ වයිට් බ්ලොසම්ස් මල්පත්ෙදී වොන්ඩව හම්බෙද්දී ඇඳන් ඉඳපු ඇඳුමමයි. මං ඉස්සෙල්ලා කිව්වා මේ වොන්ඩ කරපු ඉලූෂන් එකක් කියලා. ඉතින් ඒක තමයි මෙතන වෙන්නේ නැත්තේ. වොන්ඩ අර වයිට් බ්ලොසම් මල්වත්ත බොරුවට මවපු එකක් වෙන්නේ නැති. ස්ට්‍රේන්ජ්ව රවට්ටන්න තමයි ඒ දේ කරලා තියෙන්නේ.
මෙතනදී තමයි වොන්න විලන් කෙනෙක් විදියට ස්ට්‍රේන්ජ් එක වළියට එනවා ඇත්තේ. මේ මූවි එකේදී වොන්න විලන් කෙනෙක් වෙයි කියලා හිතන්න. ඒක හොඳ පොයින්ට් එකක්. ඊළඟට මොඩෝ වර්සස් ස්ට්‍රේන්ජ් ෆයිට් එකක් තියෙනවා. මේ වෙලාවෙදිත් ස්ට්‍රේන්ට මාන්තු දාලා තියෙන්නේ. ඒ වගේම මේ දෙන්න මේ වළිය දාගන්නේ ඉලුමිනාටි හෙඩ් ක්වෝටර්ස් එකේ කියලාත් බලා ගන්න පුළුවන්. මෙතනදී මට හොඳ තියෙරියක් තියෙනවා. සමහර විට මේ ඉලුමිනාටි ටීම් එකේ ડોක්ටර් ස්ට්‍රේන්ජ් වෙනුවට ඉන්නේ බැරන් මොඩෝ කියන කැරක්ටර් එක වෙන්න පුළුවන්. මොකද එයාගේ යුනිවර්ස් එකේ එයාත් සෝසරා සුප්‍රීම් කියලා හිතන්න පුළුවන් නිසා. ඒක එහෙමනම් මේ කවුන්සිල් එකේ මෙතන කඩුවක් වගේ එකක් තියාගෙන ඉන්නේ බැරන් මොඩෝ වෙන්න පුළුවන්. ඊටත් පස්සේ ඇමරිකා කියුස්කි ඉස්ට්‍රා බ්ලාස්ට් එකක් බලා ගන්න පුළුවන්. තරුවක සම්පූර්ණ ශක්තිය එකවරම බ්ලාස්ට් කරන්න ඇමරිකා කියුස්ට පුළුවන්. ඇමරිකා කියුස් ගැන සම්පූර්ණ විස්තරයක් දැනගන්න මම ඇමරිකා කියුස් ගැන කරපු වීඩියෝ එක බලන්න. උඩවට එන කාඩ් එකෙන් ඔයාට පුළුවන් ඒ වීඩියෝ එක බලන්න. ඊළඟට වොන් වර්සස් ගාගන්ටෝස් ෆයිට් සීන් එකක් දකින්න ලැබෙනවා. ඊළඟට වොන්ඩගේ ඇහැ ළඟට එනකන් සූම් වෙන සීන් එකක් තියෙනවා. ඒ වෙලාවේ වොන්ඩගේ මූණෙන් ලේෙන්ඩක් පටන් අරන් තියෙන්නේ. මේ විදිහට මූණ ගාවටම ක්ලෝස් අප් කරන එකෙන් අදහස් වෙන්නේ ප්‍රොෆෙසර් එක්ස් වොන්ඩගේ හිතට ඇතුළු වුණා කියන එක වෙන්නත් පුළුවන්. ඒක එහෙමනම් ඒක සුපිරියක්ම වෙයි. වොන් ස්ට්‍රෙන්ගෙන් කෑගාගෙන උදව් වෙන සීන් එකක් තමයි ඊළඟට තියෙන්නේ. මට හිතෙන විදිහට මේකෙදි වොන් මැරෙන්න තියෙන ඉඩ වැඩි. එයා මේකෙන් වැටෙන්න යනවා කියලා තමයි මට පේන්නේ. ඒකටත් පස්සේ අපිට සොම් ස්ට්‍රෙන් කෙනෙක්ව බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඒක නම් සුපිරිම සීන් එකක්. මේ ඉන්නේ ස්ට්‍රෙන් ගේම වේරියන්ට් කෙනෙක් කියන්නේ හේතුව තමයි මෙයාගේ කොස්ටියුම් එක සහ එයාට තියෙන පවර්ස්. ඒ වගේම මෙතනදී මේ ඉන්නේ ස්ට්‍රෙන් වේරියන්ට් එක Tamange අත් වැඩි කරගන්නවා. මේක අපි මීට කලිනුත් MCU එකේදී ස්ට්‍රෙන් කරනවා දැකලා තියෙනවා. What if series එකේදී ડોක්ටර් ස්ට්‍රෙන් ගේ සොම් වර්ෂන් එකක් හිටියා. හැබැයි එයා නම් මෙච්චරම පවර්ෆුල් කෙනෙක් නෙමෙයි. TV ස්පොට් ටීසෙක් ගැන මෙතනදී මතක් කරන්න ඕනේ. ඒකෙදි මේ සොම්බි ස්ට්‍රෙන්ජ් ක්ලෝස් අප් ලුක් එකක් බලා ගන්න ලැබුණා. ඒ වගේම මේකෙන තියෙන තවත් එක රූම් එකක් තමයි මේ ඉන්නේ නයිට්මෙයා කියන විලන් කියන කාරණාව. වීඩියෝ එකේ මුලදීත් මම කිව්වා නයිට්මෙයා මේ මූවි එකෙන් හඳුන්වලා දෙනවා කියලා. සමහර විට මේ ඉන්නේ සොම්බි ස්ට්‍රෙන් නෙමෙයි නයිට්මෙයා වෙන්නත් පුළුවන්. නයිට්මෙයා කියන්නේ කියන ඩයිමෙන්ෂන් එකේ පාලකෙක්. මෙයා කරන්නේ මිනිස්සු නිදාගත්තාම එයාලගේ හීන වලට ඇතුළු වෙලා ඒව පාලනය කරන එක. ඒ විදිහට හීන පාලනය කරලා මිනිස්සුන්ව තමන්ගේ පැත්තට ගන්න එක තමයි නයිට්මෙයා කරන්නේ. හැබැයි මෙයාට ඇහැරලා ඉන්න අයට කරදරයක් කරන්න පුළුවන් කමක් නැහැ. කොමික් වලදී ස්ට්‍රෙන් නිදා ගන්න කලින් ස්පෙල් එකක් මතුරලා තමයි නිදාගන්නේ. මෙයාට ස්ට්‍රෙන්ගේ හීන තුලට රින් ගන්න බැරි වෙන්න. ඒ මේ වගේ දේවල් එක බලද්දී සමහර විට මේ ඉන්නේ නයිට්මෙයා කියන විලන් වෙන්නත් බැරි කමක් නැහැ. තවත් එක රූම් එකක් තමයි මේ ඉන්නේ නල් ද සිම්බියොට් ගොඩ් කියන කාරණාව. ඉතින් ඒක එහෙමද කියලත් අපිට හරියටම කියන්න ක්‍රමයක් නැහැ. මූවි ගැනකම් අපිට ඉන්න වෙනවා මේ ඉන්නේ ඇත්තනම කවුද කියලා දැනගන්න. දැන් අපි සුපර් බෝල් ඉවෙන්ට් එක වෙන නිකුතුණු TV ස්පොට් ටීසර් ගැන බලමු. ඒක සමහර කොටස් ගැන දැනටමත් වීඩියෝ එකෙන් කතා කරලා තියෙනවා. එහෙම කතා කරනකොට දැන් කීපයක් ගැන දැන් අපි බලමු. මේ සීන් එක ගැන කියනවනම් මෙතන වොන්ඩ ඉන්නේ මිරර් වෝල් එකක් ළඟ. What if series එකේදී වෝචර් මල්ටිවර්ස් එක දිහා බලාගෙන හිටියේ මෙන්න මේ විදිහේ වෝල් එකක් කරහා. ඒ කියන්නේ වොන්ඩට පුළුවන් වෙලා තියෙන වෝචර් ඉන්න තැන හොයාගන්න. සමහර විට මල්ටිවර්ස් එක ඕපන් වෙන්නේ මෙතනදී වොන්ඩ කරපු මොකක් හරි දෙයක් ඉඳ වෙන්න පුළුවන්. ඊළඟට මේකෙදී අපිට ටිස්ටින් පාමර් දකින්න ලැබුණා. එයා ඉන්නේ ලැබ් එකක් වගේ දෙයක් කියලා පේනවා. ඒ වගේම අල්රෝන් බොට්ස්ලත් මේ වටේට ඉන්නවා. මෙන්න මෙතනදී ඇමරිකා කියෝස්වත් බලා ගන්න පුළුවන්. මෙයාලා මේ ඉන්නේ ඉලුමිනාට් හෙඩ් ක්වෝටර්ස් වල වගේ තමයි පේන්නේ. මේ මූවි එකේදී ඉලුමිනාට් හෙඩ් ක්වෝටර්ස් එක මේන්ම ප්ලේස් එකක් වෙයි කියලා හිතුවා යකි. දැන් තවත් සුපිරි සිද්ධියක්. මෙතනදී අපිට වොන්ඩගේ සොම්බි වර්ෂන් එකක් බලා ගන්න පුළුවන්. වට් ඉෆ් වලදීත් අපිට බලා ගන්න ලැබුණා වොන්ඩගේ සොම්බි වර්ෂන් එකක්. ඒ සොම්බි යුනිවර්ස් එකේ ඉන්න අයත් මේ යුනිවර්ස් එකට ඇවිත් කියන කාරණාව 100%ක් පැහැදිලි දැන්. ඊළඟට මේ තියෙන්නේ සොම්බි ස්ට්‍රෙන්ගේ මොනේ පැහැදිලි පෙනුම. හරි දැන් අපි පෝස්ටර් එක ගැන පොඩ්ඩක් බලමු. පෝස්ටර් එකේ සුපිරි පොයින්ට් තුනක් තියෙනවා. මුලින්ම මෙතන තියෙනවා ඉලුමිනාටි ලෝගෝ එක. ඒ කියන්නේ මේ මූවි එකේ ඉලුමිනාටිලා ඉන්නවා කියන එක 100%ක්ම තහවුරුයි දැන්. ඊළඟට මෙතන තියෙනවා වට් ඉෆ් එකෙන් හඳුන්වලා දුන්නු කැප්ටන් කාටර්ගේ ෂීල්ඩ් එකෙන් කොටස. ඒ කියන්නේ කැප්ටන් කාටරුත් 100%ක් තහවුරුයි. ඒකට පස්සේ මේක මෙතන තියෙන මේ මූණ ගොඩක්ම ඩෙඩ්පූල්ගේ මූණට සමානයි වගේ. හරියටම කන්ෆර්ම් නොවුනත් මේ මූවි එකේදී ඩෙඩ්පූල් වත් MCU එකට හඳුනලා දෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මට මෙන්න මේ දේවල් ටික තමයි ડોක්ටර් ස්ට්‍රේන්ජ් ද මල්ටිවර්ස් ඔෆ් මැඩ්නස් මූවි එකේ ඔෆිෂියල් ට්‍රේලර් එක, TV ස්පොට් ටීසර් එක සහ ඔෆිෂියල් පෝස්ටර් එක ගැන කතා කරන්න තියෙන්නේ. 2022 මැයි 6 වෙනිදා ડોක්ටර් ස්ට්‍රේන්ජ් ද මල්ටිවර්ස් ඔෆ් මැඩ්නස් මූවි එක තියටර් වලට රිලීස් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් නම් ගිහිල්ලා අනිවාර්යයෙන් මේ මූවි එක බලන්න කියලාත් මතක් කරනවා. ඒ වගේම තමයි ඔයා මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් කරන්න. යාළුවන්ට වැදගත් වෙයි කියලා හිතනවා නම් වීඩියෝ එක යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. මේ ට්‍රේලර් ගැන ඔයා තවත් දන්න දේවල් තියෙනවා නම් ඒ දේවල් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. අපි මේ වීඩියෝ එකේ කමෙන්ට් සෙක්ෂන් එක ට්‍රේලර් ගැන ඩිස්කෂන් එකක් බවට පත් කරමු.
අවසාන වශයෙන් මේ වගේ තවත් වටිනා වැදගත් වීඩියෝ සෙට් එකක්ම ඉස්සරහට අපේ YouTube channel එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඒව බලන්න නම් අපේ YouTube channel එක subscribe කරලා පැත්තේ නැන bell icon එක click කරලා ඉන්න කියලා මතක් කරනවා. එහෙමනම් අපි තවත් දවසක හම්බෙමු මේ වගේ සුපිරිම සුපිරි වීඩියෝ එකකින්. ඒ දෙක අපිත් එක්කම ඉන්න.